හෙලෝ ඔයාලා මේක දුවන්නේ Python සිංහල කෝස් එකේ කරන 21 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් මේ වීඩියෝ එකේදී කියලා දෙන්න හදන්නේ කොහොමද if statement එකක් එක්ක යම්කිසි variable එකක type එකක්, ඒ කියන්නේ data type එක check කරන්නේ conditional selection එකක් විදියට. ඉතින් මම මේ විදියට කලින් හදාගත්ත project එකක් PyCharm software එකෙන් open කරගන්නවා. ඉතින් ඔයාලට Python run කරන්න පුළුවන් ඕනම tool එකක් මේකට use කරන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට variable එකක් හදාගන්නම් name කියලා. ඒකේ value එක දෙන්න අශේන් කියලා. ඉතින් තව variable එකක් හදාගන්නම් number කියලා. ඒකේ value එක දෙන්න 15 කියලා. ඉතින් අපිට ඊළඟට කරන්න තියෙන්නේ if statement එකක් දාගෙන අපි මුලින්ම බලන්න ඕන type එක. අදාළ variable එකේ. ඉතින් අපිට පුළුවන් ඒකට type කියන function එක use කරන්න. ඊට පස්සේ ඒක ඇතුළට දාගන්න පුළුවන් අපිට ඕන variable එක. ඉතින් අපිට යම්කිසි variable එකක් string එකක්ද කියලා බලාගන්න නම් මේ විදිහට දාගෙන ඒක සමානද බලන්න පුළුවන් මේ සමාන ලකුණු දෙකෙන් str කියන එකට. ඊට පස්සේ අපිට පුළුවන් colon එක දාගෙන අපිට ඕන code එක පල්ලෙහා type කරන්න. ඉතින් මම මේ විදිහට දාගන්න yes this is a string කියලා. ඉතින් දැන් මේක run කරොත් අපිට මෙන්න මේ output එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේකට name කියලා දුන්නේ. අපි බලමු මේ number කියන එක str එකක්ද? ඒ කියන්නේ string එකක්ද කියලා. ඉතින් එතකොට මොකද output එකක් දෙන්නේ නැහැ මෙතන. ඉතින් අපිට ඒක වෙනුවට පල්ලෙහා else එකක් දාගෙන මෙතන colon එක දාගෙන පුළුවන් මොකක් හරි print කරගන්න. This is not a string කියලා. This is not a number. මම මේ ටික වෙනස් කරන්න. මෙතනත් වෙනස් කරනවා number කියලා. ඔන්න දැන් මෙතන වෙනවා this is not a number කියලා. ඉතින් දැන් මේ type එක number එකෙන් check කරේ. අපි මේක දැන් බලමු int කියලා. ඒ කියන්නේ number එකක්ද කියලා. ඉතින් මේ type එකෙන් number එක check කරනවා. ඒකේ data type එක මොකක්ද කියලා. ඊට පස්සේ ඒක සමානද බලනවා int කියන data type එකට. අපි මේක run කරොත් this is a number කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. මොකද මේක number එකක් නිසා. ඉතින් අපි තව variable එකක් හදාගමු price කියලා. අපි ඒකේ value එක විදිහට දෙමු 15.6. ඉතින් අපි ඒකේ type එක මේ විදිහට print කරගමු උනේ print type of price. ඉතින් දැන් මේක run කරොත් type එක float කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන දෙන්න මේක replace කරන්න price කියලා. ඊට පස්සේ මම මෙතන දාගන්නවා float කියලා. ඊට පස්සේ මම දෙන්නම් මෙතන වෙනස් කරන්න this is a float number කියලා. මෙතන දෙන්න this is not a float number කියලා. ඉතින් දැන් මේක run කරොත් අපිට බලා ගන්න පුළුවන් yes this is a float number කියලා. හරි. ඉතින් අපිට ඕනම type එකක් මේ විදිහට check කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් subscribe කරන්න මගේ YouTube channel එකට, follow කරන්න මාව Instagram එකේ.